හායි එනවද අපිත් එක්ක ලෝක උරුමයක් බලන්න යන්න. අපි අද මේ උදේම පිටත් වුණේ දෙනියාය පැත්තෙන් සිංහරාජය යන්න. 1988 දී යුනෙස්කෝ ලෝක උරුමයක් විදිහට නම් කරපු මේ සිංහරාජේ ශ්‍රී ලංකාවට ආවේනික ශාක හා සත්ව විශේෂ ගණනාවක්ම ජීවත් වෙන නිසා මේක ශ්‍රී ලංකාවට වටිනාම සම්පතක්. මේ තියෙන්නේ අපි උදේ කෑම කාපු තැන. මේ තැන ගැන විස්තර වෙනම වීඩියෝ එකකින් ඉස්සරහට අරගෙන එන්නම්. අපි දැන් මේ දෙනියායෙන් හරවලා සිංහරාජ පිවිසුමට යන මාර්ගය තමයි යන්නේ. අපි අද සිංහරාජයට පිවිසෙන්නේ පිටදෙනිය පිවිසුමෙන්. ලෝක උරුම සිංහරාජයට ප්‍රවිෂ්ඨ වෙන්න ප්‍රධාන ප්‍රවේශ මාර්ග 4ක් විතර තියෙනවා. ඒවයින් කීපයක් දකුණු පළාතෙත්, තවත් කීපයක් සබරගමුව පළාතෙත් දැක ගන්න පුළුවන්. ඒ අතරින් ලංකාගම සහ පිටදෙනිය පිවිසුම් තියෙන්නේ දකුණු පළාතේ. කුඩාව සහ මෝර්නිං සයිඩ් පිවිසුම තියෙන්නේ සබරගමුව පළාතේ. ඉතින් වාහන පාක් එකේ බස් එක නතර කරපු අපි එතන ඉඳලා කිලෝමීටරයක් විතර දුරින් තියෙන ප්‍රධාන පිවිසුමට යන්න පිටත් උනේ මේ ත්‍රිවිල් වල. මොකද මේ පටු පාරේ අපි ගියපු බස් එකට යන්න බැරි හින්දා. එතන ඉඳලා මේ ත්‍රිවිල් එක ප්‍රධාන පිවිසුමට යන්න රුපියල් 500ක් වගේ ගාණක් තමයි අය කරේ. ත්‍රිවිල් එකෙන් බහැපු අපි මේ ඇවිදගෙන යන්නේ ටිකට් කවුන්ටර් එකට. මෙතනින් තමයි අපිට සිංහරාජ ගමනට අවශ්‍ය කරන ටිකට් එක ලබා දෙන්නේ සහ අපේ සංචාරක මඟ පෙන්වන්න අපිට ලබා දෙන්නේ. මේ ඉන්නේ අපිත් එක්ක ගමනට එකතු වුණ අපේ සංචාරක මඟ පෙන්වන්න. අපි ගියපු මාර්ගයේ දෙපස තිබුණ හැම විශේෂ පුංචි පැලෑටියක්, පුංචි සතෙක් ගැනම සම්පූර්ණ විස්තරයක් මේ අයියා අපිට කියලා දුන්නා. ගමන පටන් ගන්න කලින් තවත් එක දෙයක් මතක් කරන්න ඕනේ. මේ ගමන යන ඔයා කූඩැල්ලොන්ට ආස නැත්තම් හරි කූඩැල්ලොන්ට බයයි නම් හරි කූඩැල්ලන්ගෙන් බේරෙන්න මොකක් හරි ක්‍රමයක් භාවිතා කරගන්න වෙනවා. අපිත් එක්ක ගිය අයට නම් මේ අපේ සංචාරක මඟ පෙන්වන්න ලුණු පැකට් එකක් ගෙනල්ලා දුන්නා කකුල් වල ගා ගන්න කියලා. එතකොට කූඩැල්ලෝ කකුල් වල එල්ලෙන්නේ නැහැ කියලා. එහෙමත් නැත්තම් අර මම දාගෙන ඉන්නවා වගේ කූඩැල්ලන්ගෙන් ආරක්ෂා වෙන්න හදපු ලීඩ් සොක්ස් දෙකක් භාවිතා කරත් කමක් නැහැ. මේ අපි ගමන් කරන පටු පාරට පහලින් ගලාගෙන යන්නේ ගින් ගඟ. මේ කැලෑව ඇතුලේ පුංචි පුංචි සත්තු වගේම ගෝන්නු වගේ සත්තුත් ඉන්නවා කියලා අපිත් එක්ක ගියපු ඒ අයියා අපිට කිව්වා. ගමන අතරමඟදී අපිට හම්බ වුණ විදේශිකයන් පිරිසක් එක්ක ගිය මඟ පෙන්වන්නේ කියපු විදිහට අපිට ගෝන්නු පිරිසක් දැක බලා ගන්න අවස්ථාව තිබුණා වුණත් අපේ අයගේ සද්ද ටිකක් වැඩි වුණ හින්දාද කොහෙද අපි එතෙන්ට යනකොට එයාලා අපි ගියපු පාරෙන් එහාට ගිහිල්ලා. අපේ ගමන අතරමඟදී මෙන්න මේ පුංචි යාළුවෝ නම් කීප දෙනෙක්ම අපිට හම්බ වුණා. මෙයා පලා පොළඟේ. මේ යාළුවා නම් කවුද කියලා ගොඩක් අය දන්නවනේ. ඇකරැල්ලා, කංකුණ්ඩා වගේ නම් වලින් තමයි මෙයාව හඳුන්වන්නේ. පුංචි කාලේ නම් අපි මෙයාට කිව්වේ බදුලු කෝච්චිය කියලා. ඉතින් ඔයාලත් මේ වගේ ගමන් යනවා නම් සැලකිලිමත් වෙන්න ඕන කාරණාවක් තියෙනවා. මේ වගේ අධිසංවේදී පරිසරයකට ප්ලාස්ටික්, පොලිතින් වගේ කිසිම දෙයක් බැහැර කරන්න එපා. හැබැයි ඔයාලත් එක්ක යන මේ සංචාරක මඟ පෙන්වන්නොත් ඒ වගේ දේවල් කරන්න නම් අපිට ඉඩක් දෙන්නේ නැහැ. මේ තියෙන්නේ පිටදෙනිය පිවිසුමෙන් සිංහරාජයට ඇතුල් වෙන ඔයාලට බලන්න හම්බෙන සුවිශේෂී දෙයක්. ඒ තමයි ගින් ගඟ හරහා වැටලා තියෙන මේ එල්ලෙන පාලම. මේ එල්ලෙන පාලමෙන් එගොඩ වුණ අපි එතනින් එහා පැත්තේ තිබුණ ගිමන් හලක ටිකක් වෙලා ගිමන් හැරලා ඊළඟට දියැලක් බලන්න යන්න තමයි ලෑස්ති වුණේ. මේ තියෙන්නේ අර අපි එන පාර දිගට අපිට සද්දය ඇහුණ ගින් ගඟ.
ටිකක් වෙලා ගිමන් හැරපු අපි මේ අඩිපාර දිගේ ගල් උඩින් මුල් උඩින් පැන පැන යන්නේ මේ දිය ඇල්ලක් බලන්න. අපි ගිමන් හැරපු තැන ඉඳලා මේ දිය ඇල්ලට කිලෝමීටර් 1.5ක් විතර තියෙනවා කියලා තමයි අපිත් එක්ක ගියපු ඒ අයියා කිව්වේ. ඒ අඩිපාරට එහෙන් වැටලා තිබුණ මේ පුංචි දියපාර ඒ දිය ඇල්ලෙන් හැදෙන එකක් කියලා කිව්වා. ඒ දියපාරේ හරීම ලස්සන මාළුව ගොඩාක් හිටියා. ඒ අතරින් සමහරක් සිංහරාජෙටම ආවේනික වෙච්ච මාළු විශේෂ කියලා තමයි අපිත් එක්ක ගියපු අපේ සංචාරක මග පෙන්වන්න අපිට කිව්වේ. ඔන්න දැන් අපි ඒ ලස්සන දිය ඇල ළඟට ඇවිල්ලා ඉන්නේ. නොයිදුල් වැසි වනාන්තර වලින් පෙරිලා එන සීතල පිරිසිදු වතුරේ බැහැගෙන හිටපු අපිට වෙලාව යනවා දැනුනේවත් නැහැ. මේ ගමන පටන් ගන්නකොටම ටිකට් කවුන්ටර් එකෙන් අපිට කිව්වා 2 විතර වෙනකොට වැස්ස පටන් ගන්නවා. ඒ නිසා ඊට කලින් මේ ගමන අවසන් කරලා ආපහු එන්න කියලා. එයාලා කිව්වත් වගේම හරියටම 2 විතර වෙනකොට මහා වැස්සක් පටන් ගත්තා. අපේ වෙලාවට අපි එතකොට මේ ගමන ඉවර කරලා ආපහු වාහන පාක් එකට එන්න ත්‍රිවිල් එකට ගොඩ වුණා විතරයි. ඒ සිංහරාජ සංචාරය නම් කවදාවත් අමතක වෙන්නේ නැති මතකයක්. ඉතින් දවස් 3ක අපේ මාතර සංචාරය මෙතනින් ඉවර වෙනවා. එහෙනම් මේ වගේ ලස්සන තවත් සංචාරයකින් ආපහු හමු වෙමු.